චුට්ටක් ඔහොම නවතින්න. මං ඔයා ගැන පොඩ්ඩක් කියන්නද? ඉතින් මේක ඩිස්නි ඩිනෝ නම් අනිවාර්යයෙන්ම මම ෆලෝ එකක් දෙන්න ඕනේ. ඔන්න ඔයා ගැන මං පොඩ්ඩක් කියනවා. ඉතින් ඔයා ටිකක් උණුසුම් හදවතක් තියෙන කෙනෙක්. ඔයාගේ හරි දයාවන්ත සමාජශීලී කෙනෙක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයා ඉතාමත් අපූර්ව චිත්‍ර රූප මැවීම සහ කලාත්මක බව ඔයාට ලැබුණු විශ්වයෙන් ලැබුණු ත්‍යාගයක්. ඒ කියන්නේ ඔයාට චිත්‍ර රූප මවන්න පුළුවන්, ඔයාට ලස්සනට හිතන්න පුළුවන් කෙනෙක්. ඉතින් ඔයාගේ කලාත්මක බව තියෙනවා. ඔයා දෙයක් දැක්කම ලස්සනට තියාගන්න ඔයා බලනවා, ඒක සරසන්න බලනවා. හරි. ඔයා ඉතින් තමන්ගේ තැන නම් තමන්ගේ තැන ලස්සනට පිළිවෙලට තියාගන්න, ලස්සනට අඳින්න කරන්න ඒ වගේ කලාත්මක දේවල් ඔයා ළඟ තියෙනවා. ඉතින් ඔයා හරි අවංකයි කියලා පෙන්නුම් කරනවා. ඔයාගේ හිත අවංකයි. ඒ වගේම ඔයා පක්ෂපාතී, ලෙන්ගතු කෙනෙක් කියලා කියනවා. ඉතින් ඔයා ආදරය දක්වන ළඹදියන් කෙරෙහි ගොඩාක් හිතයිෂී කෙනෙක් කියලා තියෙනවා. හරිද? ඒ වගේම ඔයාට විශ්වයෙන් ලැබුණු ලස්සන රූපයකුත් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන් මං අර මං ෆලෝ එකක් දෙන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දෙන්න මට අනිවාර්යයෙන්ම මේක ඔයාටයි විශ්වයෙන්..